12 ශ්‍රේණි කෘෂි විද්‍යාවට අදාළ පළාත් ප්‍රශ්න පත්‍ර අන්තර්ගත ප්‍රශ්න පත්‍ර කට්ටලයක් විදිහට 2022 පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව ප්‍රශ්න පත්‍ර සහ පිළිතුරු 12 ශ්‍රේණි කෘෂි විද්‍යාව එක කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්. 2023 වර්ෂයේ දකුණු පළාත් පෙරහුරු පරීක්ෂණයත්, 2022 වර්ෂයේ වැව පළාත් තෙවන වාර පරීක්ෂණයත්, දකුණු පළාත් දෙවන වාර පරීක්ෂණයත්, මධ්‍යම පළාත් අවසාන වාර පරීක්ෂණයත් වගේම 2021 වර්ෂයේ මධ්‍යම පළාත් අනාවරණ පරීක්ෂණයත්, 2020 වර්ෂයේ වැව පළාත් දෙවන වාර පරීක්ෂණයත්, 2019 වර්ෂයේ දකුණු පළාත් අවසාන වාර පරීක්ෂණයත්, සබරගමු පළාත් දෙවන වාර පරීක්ෂණයත්, වයඹ පළාත් පළමු වාර පරීක්ෂණයටත් අදාළ 12 ශ්‍රේණි කෘෂි විද්‍යා පළාත් ප්‍රශ්න පත්‍ර මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගතයි. මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගත සියලුම ප්‍රශ්න පත්‍ර සඳහා පිළිතුරුත් මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේම අන්තර්ගත වෙලා තියෙනවා. නොලෙජ් බැංක් ආයතනය මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය ඉහළ ගුණාත්මක භාවයකින් යුක්තයි.